आदरणीय जीवितर वेदगत वटिना मातृका भग्यन कथाकरण तमय हेलबिम टीवी यूट्यूब नालिकावे नपिमे सूदानम वेन्ने इतिं आराधना करनवा वीडियो की वर वेनकम अपित एक्क दिगटम एकतु वेला इन्न कियला मिनिसे किपदुनु दवसे इदन्म मियान मोहत वेनकम विविधाकारें जीवितय आदरे विदिना कुडा काले इदन दिमाउपियंगें तरुण वीदी तमंगे सहकारुगें हो सहकारियगें तवत वयसिन वैडी वेदि तमंगे दरुवांगें तादि विविधाकारें जीवित विविध कालवल अपि आदरे विदिना अद मैं वीडियो एकिंग अपि कथा करन्न बलापुरुत्तु वेन्ने तरुण वयसे अतिवन मे आदरे सह इन्पसु विवाहय गैन जीवित अपिट विविध कडेमट मुहुण देन सिद्धवेनवने विविध तीरण गन्न सिद्धवेनवा अपि बोहोम सलकिलिमत् वियुतु वेदगत् तीरणयक् तमयि मे आदरे सह विवाहय संदहा सुदुसु होंद सहकारुवेक् हो सहकारियक् तोरा गैनीम कियला कियने अपि जीवित यथार्थ मिनिसुन्गे स्वभावय किन मे देवल गैन होंदिन्म अवबोधयक् लबन्ने अवुरुदु 20-30 अतर कालय तुल ईट पेर होये अतरमद कालयदि तावकालिक मिनिसुन् गोडाक् अपिट हमु वेन्न पुलुवन्ने नमूत अपि बुद्धिमत् वेन्न ओने अपिट वडात्म गैलपेन सहकारु हो सहकारिय अपे जीवितयट तोरा गन्नट तरुण वयसेदी अतिवन मे आकर्षणे पदनाम करगनिमिन् तीर्णवलट एलबेनट गियोत् विविधाकार प्रश्न रसकट ओबट अनागतेदी मुहुण देन्न सिद्ध वेनवा एनिसा इतामत् सूक्ष्मव होंदिन बुद्धिमत्व सिता बला तीरण गन्न एक वर्तमानेदी गोडाक् वेदगत् वर्तमाने अपिट नितर मे असंट लबेन बोहो प्रश्न हा सिदुवीमट मूलिकम हेतु वेन्ने वडात्म गैलपेन केना निसिलस तोरा नोगेनीम इतिन आदरे करानट केनेक होयन ओयाट एमत् नैत्तम दनटमत् आदरे करन ओयाट एवगेम इदिरियेदी विवाह वेनट बलापुरुत्तुवेन इन्न ओयाटत् मे कथा करन्न यान करुणु नैत्तम लाइफ टिप्स वेदगत् वेवि इतिन अपि बलमु ए मोनवद कियला अंग एक वयस प्रश्नयक् करगन्न एपा बोहो देनेक् इक्मनिन्म सहकारुवेक् हो सहकारियक् होयन्ने समाज रीतिन उमनाव निसा मिसक् ऐत्तटम ए पिलिबंदव ए पुद्गलयाट तीन उमनाव निसा नेवे वयस कोहम तस्तराट गलागेन आनो एक ओबटवत मटवत नवत्तन्नट बै एनिसा वयस प्रश्नयक् करगेन ओबट नोगलपेन तनक नतर वेनट हदिसि वेन्न एपा अवुरुदु 25 30 नोगलपेन केनेक एक विवाह वेला जीवित अपायक् करगन्नट वडा अवुरुदु 40 50 हो ओबट गलपेन सुदुसु सहकारुवेक एक जीविते सुंदरत्वे विदिन एक वटिना इतिन एक ओब अवबोध करगन्न अंक देक अवबोध सह तेरुम गनिम විවාහයක් කියන්නේ කටුපඳුරක් නෙවෙයි. හරිම සුන්දර සංදිස්ථානයක් ඔබේ ජීවිතේ. ඒ නිසා ආදරේ විදින කාලේ ඉඳන්ම ඔබේ පාර්ට්නර් ගැන, ඔහුගේ සිතුම් පැතුම් ගැන හොඳින් තේරුම් ගන්න උත්සාහ කරන්න. අපි කතාවටත් කියනවානේ එකිනෙකාගේ vibes match වෙන්න ඕනි කියලා. එකිනෙකා ජීවිතය ගැන හිතන විදිහ, විවිධ සිදුවීම් සහ දේවල් ගැන දරන මතවාද ඉතාම වැදගත්. ඔබට නොගැලපෙන නිතර ගැටුම් ඇතිවන වෙනස් මතවාද ගලපාගත නොහැකි විදිහට ඔබට දැනෙනවා නම් ඉදිරි ජීවිතය වෙහෙසකර වෙනවා. ඒ නිසා හොඳින් අවබෝධයෙන් යුතුව ඔබ තීරණ ගන්න. හොඳ අවබෝධය ඔබට සුන්දර ජීවිතයකට මඟ කියාවි. අංක 3. පෙනුමට මුල් තැන දෙන්න එපා. තරුණ පිරිස ගොඩක් වෙලාවට ආදරය කියන මාතෘකාවෙදි පරාද වෙන්නේ දුක් විඳින්නේ පෙනුමට ඇතිවන ආකර්ෂණ නිසා, ගත්තු තීරණ නිසා. ආකර්ෂණය తాවකාලික බව ඔබ ඔබේ හිතට හේතු ගන්නවා. රූපේ කෙනදේ හැමදාම තියෙන්නේ නැහැ. අපි වයසට යනකොට රූපේ විය කෙනා. හැබැයි හදවත් තේරුම්ගත් බැදීන් හරිම ලස්සනට හැමදාම තියෙනවා. ඒ නිසා පෙනුමට වඩා ගතිගුණ වලට හා තේරුම් ගැනීමට වැඩි ඉඩක් දෙන්න. අංග 4. සම්බන්ධතාවයක වසර ගණන ප්‍රශ්න කරගන්නට එපා. අවුරුදු 3ක් නෙමේ 4ක් නෙමේ අවුරුදු 10ක් ගියත් ආදර සම්බන්ධයක කාලයත් සමග ටොක්සික් වෙලා නම් තේරුම් ගැනීම නැති වෙලා නම් සම්බන්ධතාවය තුළ ගත කරපු අවුරුදු ගණන නිසා ජීවිත කාලයම ඒ මතම එල්බවගෙන ඉන්න අදහසක් ඔලුවට දාගන්න එපා. මොනෑම මොහොතක හෝ සහකරුගෙන් හෝ සහකාරියගෙන් පෞරුෂ ප්‍රශ්නයක් හෝ තේරුම් ගැනීමේ ප්‍රශ්නයක් හෝ නිසා ඔබ අපහසු වෙනවා. ඒ අඩුපාඩු හදාගන්නට සහකරු හෝ සහකාරිය පියවර ගන්නෙත් නැත්තම් ඔබේ සතුට හා ආත්මගරුත්වය වෙනුවෙන් ඔබ පියවර ගන්න පසුබට වෙන්න එපා. නොගැලපෙන බැඳීමකින් අයින් වෙන එක වරදක් නෙවෙයි. විවාහ වේ නොයෙකුත් ප්‍රශ්න ඇති වී වෙන්වනවට වඩා ඔබව අපහසුතාවයට පත්වෙන පළමු අවස්ථාවේම ඔබ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න අමතක කරන්න එපා. ඒ සඳහා නිර්භීත වෙන්න. අංග 5. ලෝකෝත්තර දේවල් වලට වඩා මානසික නිදහසට මුල් තැන දෙන්න. ජීවිතේ අපි සියලුම දේ කරන්නේ සතුටින් ඉන්නනේ. මානසික නිදහස තියෙන්නේ කොතනද? ලැබෙන්නේ කොතනද? පුද්ගලයෙක් විදිහට අපි සතුට වෙන්නේ එතන.
මුදල් යාන වාහන ලෞකික සැප සම්පත් කොපමණ තිබුණත් ඔබ මානසික විදිහට අසතුටින් නම් ලැබෙන කිසිදු දෙයක වටිනාකමක් ඔබට දැනෙන්නේ නැහැ. ඒ නිසා ජීවිතයේ තීන්දුව తీරන වෙලදී මානසික නිදහසට මුල් තැන දෙන්න මතක තියාගන්න. ලෞකික දේවල් සියල්ල උපයාගත හැකි බව ඔබේ මතකේ රඳවා ගන්න. ඒ නිසා ඔබට මානසික නිදහස දෙන සහකරුවෙක් සහකාරියක් තෝරා ගැනීම ඉතාම වටිනවා. විවාහයේදී ආදරයේදී මේ වැදගත්ම සාධකය ලෙස හැඳින්වුවත් වරදක් නැහැ. අංක 6. සමාජයේ මිනිසුන් කියන කතා ඔබ ප්‍රශ්න කරගන්නට එපා. ඔබ කොහොම ජීවත් වුණත් සහකරු හෝ සහකාරිය කුමන අන්දමේ වුවත් සමාජය ඔබ ගැන කතා කරන්නට හැම වෙලාවකම දෙයක් එකතු කරගන්නවා. පැසසුම් සහ විවේචන සමසිතින් බාරගන්න. ඔබේ ජීවිතයට වග කියන ඔබේ ජීවිතයේ අයිතිය තියෙන ඔබේ ජීවිතය තුර ජීවත් වෙන එකම පුද්ගලයා ඔබ පමණයි. ඒ නිසා ඔබේ සිත සතුටු කරන ඔබට සංසීම ගෙන දෙන තීරණවලට එළඹෙන්න. ඔබේ ආදරය විවාහය සම්බන්ධ කාරණාවලදී සමාජය මොන දේවල් කිව්වත් ඔබ ඔබේ හදවතට අනුව බුද්ධිය දෙකතු කරගෙන තීරණවලට එළඹෙන්න. අංග 7. අනාගතය පිළිබඳ දැක්මක් ඇති කරගන්න සහකරුවෙක් හෝ සහකාරියක් තෝරගන්න. වර්තමානයේ වෙන විට හැම ශේෂ්ත්‍රයක්ම පාහේ එකලෙස ඉදිරියට දියුණු වෙන කාලයක් ලෙස ඔබට අවබෝධයක් ඇති. ඒ නිසා ඔබ මතම යැපෙන්නට බලන් ඉන්න කෙනෙක් සහකරු හෝ සහකාරිය ලෙස තෝරා ගැනීමට වඩා හොඳින් දේවල් අවබෝධ කරගෙන අනාගතය වෙනුවෙන් ඔබත් සමග එකට ගමනක් යන ඔබට උදව් වෙන සහකරුවෙක් හෝ සහකාරියක් තෝරා ගන්න. ආදරය කරන මුල් අවදියේදී බොළඳ ලෙස ජීවත් වුණත් විවාහයෙන් පසු අනාගතයේදී එසේ බොළඳ ලෙස ජීවිතයක් ගෙවන්නට බැරි බව අවබෝධ කරගෙන හොඳ දැක්මක් සහ තීරණ ගැනීමේ හැකියාවක් ශක්තියක් ඇති කෙනෙකු ඔබේ ජීවිතයට එකතු කරගන්න. ජීවිතය යන නවකතාවක් හෝ චිත්‍රපටයක් නොවන බව තේරුම් ගැනීම ඉදිරි ජීවිතයට ඉතාම වටිනවා. අංක 8. නීති රීති දමන්නට හෝ ඒවට යටත් වෙන්නට එපා. ආදරයේදී විවාහයේදී වටිනම සාධකයක් තමයි විශ්වාසය. ඉතින් අනවශ්‍ය ලෙස නීති රීති දමා ඔබව හිර කරන, සැක කරන මානසික හිරගයක අතගොළුවක් වෙන්නට එපා. වර්තමානයේ බොහෝ ආදර සම්බන්ධතාවයන් බිඳ වැටෙන්නට තවත් එක ප්‍රධානම සාධකයක් තමයි මේ අනවශ්‍ය නීති රීති. රැක ගැනීම සහ අනවශ්‍ය සැකය විශාලයන් දෙකක් කියන එක ඔබ අවබෝධ කරගන්න. අනවශ්‍ය ලෙස ඔබව සැක කරන, හිර කරන සම්බන්ධතාවයකින් ඉවත් වීමට තරම් ඔබ නිර්භීත වෙන්න. එවගේම ඔබත් ඔබේ සහකරු හෝ සහකාරියට නීති රීති දමා හිර කරන්නට යන්න එපා. ආදරය සහ විශ්වාසය සැබෑවටම සුරැකී තැන අනවශ්‍ය නීති රීති කියන්නම විහිළුවට කාරණාවක්. අංග 9. මී ටයිම් කියන දේ අත්‍යවශ්‍යයි. ඔබ කොතරම් පරිපූර්ණ සම්බන්ධතාවයක හිටියත් ඔබ වෙනුවෙන් වෙලාවක් වෙන් කරන්න අමතක කරන්න එපා. සහ ඔබේ සහකරුට හා සහකාරියට තමන් වෙනුවෙන් වෙලාව වෙන් කරගන්නට ඉඩ දෙන්න. සමහර වෙලාවට ජීවිතේ කොතරම් මිනිස්සු හිටියත් ඔබට තනියම සිටිනට වෙලාවක් අවශ්‍ය වෙනවා. එවැගේම අනිත් හැමෝටමත් ඒ වෙලාව ලබා දෙන්න තරම් නිහතමානී වෙන්න. නිෂ්කලංක බැඳීමක් බවට ඔබේ සම්බන්ධතාවය පත් කරගන්න වගකීම තියෙන්නේ ඔබටමයි. අංග 10. අදහස් සමාන නොවන තැන්හිදී ඉවසීමෙන් කටයුතු කරන්න. ඔබ ආදරය කරන හෝ විවාහ වී සිටින කෙනෙක් නම් මේ කාරණාව ඔබට බොහෝ සෙයින් වැදගත් වේවි. අපි අවබෝධ කරගන්නට ඕනේ වැදගත්ම දෙයක් තමයි අපි කවුරුත් සර්ව සම්පූර්ණ මිනිසුන් නෙවෙයි. එකිනෙකාගේ අදහස් වලට ගරු කරන්න. අධ්‍යාපන පසුබිමෙන්, පවුල් පරිසුබිමෙන්, වෘත්තීය පසුබිමෙන් ආදී මේ ඕනෑම සාධක එකකින් හෝ කිහිපයකින් ඔබ සහ ඔබේ සහකරු වෙනස් විය හැකියි. ඉතින් විවිධ මතවාද හා අදහස් තිබීම අතිශයින් සාමාන්‍යයි. ඒ නිසා අවබෝධයෙන් හා ඉවසීමෙන් යුතුව කටයුතු කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔබට ආදරය සහ විවාහ ජීවිතය සම්බන්ධ වැදගත් කාරණා 10ක් අපි මේ වීඩියෝ එක තුළින් විමසුමට ලක් කරා. ඒ තුළින් ජීවිතයට දේවල් එකතු කරගෙන ඔබ ආදරය සහ විවාහය සම්බන්ධයෙන් ධනාත්මක ආකල්පයක් දැරීම සහ එලෙස ජීවත් වීම අපේ ඒකායන පැතුම. ඉතින් තවත් මෙවැනිම වැදගත් වීඩියෝ එකකින් හමු වෙනකන් අපේ YouTube නාලිකාව subscribe කරන්න, ඔබේ අදහස් හා යෝජනා comment එකකින් දක්වන්න අමතක කරන්න එපා. අපිව subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. මේ වගේ වටිනා වැදගත් YouTube වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකන් ඔබට සුබ දවසක්.